අයිබෝවන් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකකදී විස්තර වශයෙන් කතා කරා ලෝකේ ඉන්න වාසනාවන්තම වීදි සුනකයෙක් ගැන. ඔව්, ඒ තමයි ආලෝකා. ආලෝකා කියන වීදි සුනකයා සාම පාගමනක යෙදෙන ස්වාමින් වහන්සේලාගේ මේ කණ්ඩායමත් එක්ක ඉදිරියෙන්ම ගමන් කරමින් මේ සාම පාගමන අවසන් වන තුරුම මේ ගමනත් එක්ක එකතු වෙච්චි මුළු ලෝකයක් ආදරය කරන සුනකයෙක් විදියට ප්‍රචලිත වුණා. ඉතින් අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ ලෝකේ ඉන්න අවාසනාවන්තම වීදි සුනකයා ගැන. ඉතින් විශේෂයෙන්ම මෙයා සුනක දේනුවක්. එහෙම නැත්නම් සුනක ගැහැණු සතෙක්. ඉතින් මෙයාට නම තියලා තියෙන්නේ ලයිකා කියලා. රුසියාවේ මොස්කව් නුවර එක්තරා පුංචි වීදියක කෑම බීමවත් හරියට හම්බ වෙන්නේ නැති බොහොම අසරණ ගැහැණු වීදි සුනකයෙක් වාසය කළා. ඉතින් සමහර වෙලාවට මිනිස්සුන්ගේ පාපාරවල් ඒ වගේම තමයි අවුරස්නය වහින වෙලාවට වැස්සට තෙමෙනවා. හරියට නිදා ගන්නවත් තැනක් නැතුව, හරියට කෑමක් බීමක්වත් නැතුව මේ ගැහැණු වීදි සුනකයා මේ වීදියේ වාසය කරා. ඉතින් මේ සියලුම දේවල් දරාගෙන ඉන්නවා කියන්නේ සාමාන්‍යයෙන් gedara ඇති කරන සුනකෙක් වගේ නෙවෙයි. මෙයාගේ දරා ගැනීමේ ශක්තිය ඊටාම ඉහළයි. ඉතින් එක දවසක් අයිතිකාරයෙක් නැති මේ වීදි සුනකයා රුසියාවේ හමුදා භාරයට ගන්නවා. ඉතින් තමන්ව අල්ලගත්තේ මොකටද කියන කාරණාවවත් මේ සුනක දේනුව හරියාකාරයෙන් දන්නේ නැහැ. ඉතින් මෙයා එක දිගට බුරන්න පටන් ගත්තා. බුරණ එක නතර කරේම නැහැ. ඒක නිසා මෙයාට නම තිබ්බා ලයිකා කියලා. ලයිකා කියන එකේ සිංහල තේරුම තමයි පොඩි බුරන්නි. ඉතින් හමුදාවෙන් මේ ලයිකා අල්ලගත්තට පස්සේ මේ ලයිකට සිද්ධ වෙනවා පරීක්ෂණ ගණනාවකට මුහුණ දෙන්න. ඉතින් සමහර වෙලාවට ලයිකට සිද්ධ වෙනවා සමහර කුටීර ඇතුළට ගිහිල්ලා වේගයෙන් චලනය වන මේ කුටීර ඇතුලේ නිරුපද්‍රිතව ලොකු කාලයක් ගත කරන්න වෙනවා. ඉතින් මේ විදිහට පරීක්ෂණ ගණනාවකට මේ ලයිකා මුහුණ දුන්නට පස්සේ එයාව යොමු කරනවා විශේෂ කුටීරයක් සහිත අභ්‍යවකාශ යානාවකට. මේ අභ්‍යවකාශ යානාව නම් කරලා තිබුණේ ස්පුට්නික් 2 කියන නමින්. ඉතින් මේ තමයි ලෝක ඉතිහාසයේ පණ ඇති සතෙකු අභ්‍යවකාශයට යවන ප්‍රථම අවස්ථාව. ඉතින් ලයිකා මේ ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. ලයිකා සමහර විට හිතන්නේ නැති කලින් පරීක්ෂණවලට මුහුණ දුන්නා වගේ මේකත් එක පරීක්ෂණයක්. මේ පරීක්ෂණය ඉවර වෙලා මට එළියට යන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ කුටීරයේ ඊටාම පොඩි ඉඩකඩක් තමයි බලා ගන්න පුළුවන් උනේ. ලයිකාට විශේෂයෙන්ම හිට ගන්න විතරයි මේකෙදි පුළුවන් වෙන්නේ. ඒ වගේම ටිකක් එහෙට මෙහෙට හැරෙන්න පුළුවන්. ඉතින් ඒ තරම් ඊටා කුඩා කුටීරයක් තමයි ලයිකාට මේ අභ්‍යවකාශ යානාව ඇතුලේ නිර්මාණය කරලා තිබුණේ. ඉතින් මෙයාට ආහාර විදියට පුංචි බිස්කට් කිහිපයක් මේ කුටීරය ඇතුළට දාලා තිබුණා. ඉතින් මානව සංහතියේ ස්වර්ණමය අනාගතය වෙනුවෙන් ලයිකා මේ කරන්න යන පරිත්‍යාගයේ ප්‍රමාණය ලයිකාවත් දැනගෙන හිටියේ නැහැ. මේ කුටීරයේ තිබුණු පුංචි වීදුරු ජනේලයකින් ලයිකා එළිය බලාගෙන හිටියා. ඒ වෙලාවේ එතනට ආපු තරු ගහපු නිලධාරියෙක් ලයිකට කියනවා, ලයිකා උඹ ඉතිහාසයේ වීර චරිතයක් වෙනවා. ඉතින් ඒක තමයි ලයිකාට මිනිස් හඬකින් අහන්න ලැබුණු අවසාන වචන කිහිපය. හරියටම 1957 නොවැම්බර් 3 වෙනිදා පාන්දර 2ට ස්පුට්නික් 2 යානය අභ්‍යවකාශගත වෙනවා. ස්පුට්නික් 2 යානයේ අභ්‍යවකාශගත වීම සාර්ථකයි. මේ යානය සාර්ථකව පෘථිවි කක්ෂය වටා කක්ෂගත වෙනවා. ඉතින් මේ යානය මාස 5ක් පුරාවට 2570 වාරයක් මේ පෘථිවිය වටේ ගමන් කරනවා. හරියටම දවස් 162කට පස්සේ මේ ස්පුට්නික් 2 යානාව නැවතත් පෘථිවියට ළඟා වෙනවා. ඉතින් වාර්තාවල තියෙන විදිහට ලයිකා දවස් 4ත් 5ත් වගේ අතර ප්‍රමාණයක් ජීවත් වුණා කියලා මේ වාර්තාවල සඳහන් වෙනවා. ඉතින් අභ්‍යවකාශ ගත වෙනකොට සමහර විට ලයිකාට මතකයට නැගෙන්න ඇති තමන් වීදියේ හිටපු විදිය, ඒ වගේම තමන්ගේ නගරය, තමන්ගේ රට, තමන්ගේ ලෝකය ටික ටික ඈතට යනකොට ලයිකාට මොනව හිතෙන්නේ නැද්ද? ලයිකාට මේ සිද්ධ වෙන්න යන දේ ගැන ලයිකා හීනකින්වත් හිතන්න නැතුව ඇති. ඉතින් ආරංචි වෙන විදිහට මේ යානාවට දමපු ආහාර සම්පූර්ණයෙන්ම අනුභව කරලා තිබුණෙත් නැහැ. සමහර වෙලාවට හිතේ තියෙන බය තැති ගැනීම නිසා ආහාර ගන්නවත් සමහර විට මේ ලයිකාට හිතෙන්න නැතුව ඇති. ඉතින් අපි දන්නවා විනෝදයටත් විශේෂයෙන්ම මේ කාලේ සමහරු අභ්‍යවකාශ ගත වෙනවා. ඒ වගේම සමහරු කතා වෙනවා හඳේ ජනාවාස පිහිටවන්න, අඟහරු ලෝකේ ජනාවාස පිහිටවන්න. නමුත් මේ සියලු දේවල් වල මූලික අඩිතාලම දාලා දුන්නේ ලයිකා විසින්. ඉතින් වලාකුළු නැති අහසක
තරුවක් දිහා බලාගෙන ඉන්න ඔයාට පුළුවන් නම් තරුවත් එක්ක කතා කරන්න. මේ තරුවට කතා කරන්න පුළුවන් නම් ඔයාට කියලා දෙයි. එදා ලයිකා කොච්චර භයානක මරණයක් හිමි කරගත්තද? මෙයා කොච්චර බයෙන් තැති ගැනීමෙන් මේ යානය ඇතුලේ හිටියද කියලා කියලා දෙයි. ඉතින් මේ කතාව අහන ඔයාලට සමහර වෙලාවට තරහක් ඇති වෙන්නත් පුළුවන්. මේ ලයිකා අභ්‍යවකාශ ගත කරපු අයට සාප කරන්නත් පුළුවන්. විශ්වාස කරන්න අදටත් වෛද්‍ය විද්‍යාවේ දියුණුවට මේ සත්තු පාවිච්චි වෙනවා. පරීක්ෂණවලට සතුන් පාවිච්චි වෙනවා. සමහර වෙලාවට මේ පරීක්ෂණවලදී මේ සතුන් මිය යනවා. ඉතින් මේකේ හොඳ නරක ගැන මම විස්තර කරලා දෙන්න යන්නේ නැහැ. ඒ අවස්ථාව මම මේ වීඩියෝ එක බලන ඔයාලට ලබා දෙනවා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ කාරණාව ගැන? ඔයාලගේ අදහසත් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න කියන ආරාධනයත් එක්ක අදට අපි මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.